දැන් බලන්න මේ පුංචි පරිපථයක් අන්තිමට තියෙන්නේ. එතන ඔන්න I ධාරාවක් යනවා එකම පුඩුව. එතන I ධාරාවක ලෑන ප්‍රතිරෝධ මොනවාද? 2 ධන 11 ධන 1 ධන 10 සමාන විද්‍යුත් ජාමබල 1යි 18යි. ආ නෑ දෙකක් තියෙනවා. මං අනිත් පැත්තට අනිත් පැත්තට ලකුණු කරේ නේ. දැන් ඉතින් කමක් නෑ. දෙක 36. විද්‍යුත් ජාමබල වැඩි කෙනා අනිත් පැත්තට කුඩා කෙනා ලකුණු කරේ. ධාරා එන්නේ වෙලේ. එතන 9යි 9යි 20යි 20 කීයද එන්නේ? 11යි 11යි 22යි 24යි. 24යි I සමානයි මෙතනින් 18ක් ගියාම 18ක් එනවා. I වල අගය එන්නේ 3.4.75 ඇම්පියර් ඍණ. අනිත් පැත්තට ධාරාව එන්නේ. හොඳයි මම විද්‍යුත් ජාමබල වැඩියෙන් ලකුණු කරන්න ඕනේ. මට ඒ වෙලාවේ එකපාරට පොඩ්ඩක් කරන්න පැත්තට ලකුණු කරන්න. හරි. එහෙනම් ධාරාව එන්නේ 36 පැත්තෙන්. හොඳයි. සාමාන්‍ය හොඳම වැඩි විද්‍යුත් ජාමබල වැඩියෙන් ලකුණු කරන්න..